handle එක ගන්න යනවා. change handle කියන එක click කරනවා. නැත්නම් ඔයා handle එක ගන්න යන්නේ. iBond කියලා පිළිගන්න ඔයාලා හැමෝම උෂාම්බ්‍රෝ YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක හරහා මම ඔයාලට ගේන්නේ YouTube handle කියලා අලුත් අප්ඩේට් එකක් සම්බන්ධව සහ ඒක apply කරන විදිය ඔයාලා කොහොමද custom ඒ කියන්නේ ඔයාලගේ YouTube handle එක කොහොමද create කරගන්නේ මේ සියලුම දේවල් මේ වීඩියෝ එක හරහා මම ඔයාලට පෙන්නනවා. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න සහ මේකේ මොකද්ද වැදගත්කම මේක මොන වගේ අවස්ථාවලදී use කරන්න පුළුවන් කියලාත් මම මේ වීඩියෝ එක හරහා ඔයාලට පෙන්නනවා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕනේ ඔයාලා තාමත් උෂාම්බ්‍රෝ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. හරි. මම දැන් ඇවිල්ලා ඉන්නේ මගේ YouTube studio එක ඇතුළට ආවට පස්සේ customization කියන එකට ආවට පස්සේ ඒක ඇතුලේ basic info කියන එකේ මගේ details පෙන්න කොටසට තමයි මම ආවේ. ඒකට ආවට පස්සේ ඔයාලට පේනවා අලුතෙන් handle කියලා කොටසක් පෙන්නනවා. අලුතෙන් ඇවිල්ලා තියෙන මේක. දැන් සමහර channel වලට මේක ඇවිල්ලා නැතුව ඇති. සමහර channel වලට මේක ඇවිල්ලා ඇති. ඉතින් මේක ඉදිරි සති දෙක ඇතුළතදී හැම channel එකකටම මේක ගේනවා කියලා තමයි YouTube එකෙන් කියලා තියෙන්නේ. ඉතින් මට ඊයේ කියන්නේ 13 වෙනිදා රෑ 11යි ගානට තමයි ඊමේල් එකක් ඇවිල්ලා තිබ්බේ. මම දැන් ඒක ඔයාලට පෙන්නන්න. ඉතින් ඔයාලට පේනවා he Usambro you can now choose your channel's handle කියලා දාලා මෙන්න මේ විස්තරයක් දාලා choose a handle කියලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේක ඊමේල් වලින් දැනගන්නත් පුළුවන්. ඔයාලට handle එකක් ආවොත් එහෙම නැත්නම් YouTube Studio එක ඇතුලේ මේ උඩ බාර් එකක් කියන්නේ YouTube Studio එක ඇතුලට ගියාම උඩින් නිල් පාටින් හරි මට මතක නැහැ ටෙක්ස්ට් එකක් පෙන්නනවා handle එක choose ඒ කියන්නේ select කරගන්න කියලා. ඉතින් එහෙම දැනගන්නත් පුළුවන්. ඉතින් මෙතන මේ choose a handle කියන එක ඔයාලට දැන් මෙහෙම email එකක් ඇවිල්ලා තියෙනවා. මේක click කරාම ඔයාලා වරන් යනවා මේ වගේ තැනකට. ඒ කියන්නේ ඔයාලගේ channel එකේ logo එක, channel name එක ඊට පස්සේ your channel is reserved your handle is at Usambro කියලා පෙන්නනවා. දැන් මෙතනදී මම ඇත්තටම handle එක කලින් මේක හදාගත්තා. ඉතින් මේක දැන් ඔයාලා හදලා නැත්නම් ඔයාලට පුළුවන් මේ change handle කියන එක සැරයක් click කරන්න. ඒකට යන්න කලින් මම මේ handle එක ගැන A to Z විස්තරයක් කරන්න. ඒක ගැන හොඳට අහගෙන ඉන්න. මොකද මේක අපිට ගොඩක් වාසි සහගත පැත්තක් තියෙන්නේ. ඇත්තටම අවාසි නෑ මේකේ. ඉතින් මේක ගැන කතා කරොත් දැන් ඒක handle එකක් කියන්නේ මෙහෙමයි. ඉස්සර තිබ්බා YouTube එකේ subscribersලා 100යි තව channel එක මාස 3ක් හරි ඔහොම දවස් ගාණක් පරණ වුණාම ඔයාලට channel URL කියලා link එකක් හදා ගන්න පුළුවන්. generate කරගන්න පුළුවන්. ඒ කියන්නේ අර දිග link එකක් නෙමෙයි අර youtube.com/ මෙහෙම එක ඉංග්‍රීසි අකුරු ගොඩාක් එක්ක දිග නමක් තියෙන link එකක්. channel එකේ link එක විදියට. හැබැයි subscribersලා 100 පැන්නුවට පස්සේ ඔයාලට පුළුවන් මේක ඒ කියන්නේ ඔයාලගේ channel name එකට හදාගන්න. හරියට Usambro කියන එක විතරයි. දැන් අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ මේ add කියන කොටස තමයි add වෙලා තියෙන්නේ. ඒකත් එක්ක මෙහෙම ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ අමුතුම වාසිය කියන්නේ මෙන්න මේ පොඩි කොටසින් විතරයි. පුළුවන් ඔයාලට ඒ කියන්නේ කෙනෙක්ට මේ link එක share කරන්නත් පුළුවන් ඔයාලගේ channel එක අඳුරගන්න. ඔයාලට උනත් මේක ගොඩක් වාසිය. කියන්නේ මේක දැන් මෙතනින් copy කරගත්තාට පස්සේ මම මෙතනින් paste කරනවා. හරි මම copy කරගත්තාට පස්සේ මම මෙතනින් paste කරනවා. paste කරාට පස්සේ මම enter දෙනවා. ඔයාලට පේනවා කෙලින්ම මගේ channel එකට ආවේ. හරි. ඒ වගේ channel එකට කෙලින්ම directly යනවා මේ custom YouTube handle මේ එකත් එක්ක generate වුණ URL එකත් එක්ක. අපි ටිකක් පල්ලෙහාට එනකොට මේකේ තව විස්තර තියෙනවා. ඉතින් මේකේ මෙහෙම අනිත් වැදගත් දේ තමයි YouTube handle කියන එක හරියට Instagram එකේ username එක. එහෙම නැත්නම් අපි වෙබ්සයිට් එකක් කරනකොට domain name එකක් කියලා අපි ගන්නවා. ඒ කියන්නේ වෙබ්සයිට් name එක. අපි මොකක් හරි වෙබ්සයිට් එකක නමක් හිතමු. ඒ වෙබ්සයිට් එකේ නම ඒ කියන්නේ .com domain එකක් හෝ .lk කියලා domain එකක්. ඔයාලා ඒක තේරෙයිද දන්නේ. කොහමද ඒක ලෝකෙට එකයි තියෙන්නේ. අපිට ඒක ගොඩක් හදන්න බෑ. ඒ කියන්නේ දැන් හිතන්න usambro.com
කියලා වෙබ්සයිට් නේම් එකක් තියෙනවා. ඒක තව කෙනෙක්ට වෙබ්සයිට් නේම් එක ගන්න බෑ ඩොමේන් එක. ගන්න පුළුවන් ඒක එක්ස්පයර් වෙලා ඒ කියන්නේ Tamanට සල්ලි ගෙවා ගන්න බැරුව එහෙම ප්‍රශ්නයක් වුණොත්. එහෙම නැතුව මම ඒක සල්ලි වලට අරන් තියෙනම් ushamro.com කියන එක ඒක වෙන කෙනෙක්ට ගන්න බෑ. ඒ වගේ හැබැයි මේක සල්ලි වලට නෙමෙයි ගන්න තියෙන්නේ මේක ප්‍රී හම්බ වෙන්නේ. ඉතින් ඔයාලා මේ ඇඩ් එකත් එක්ක ඔයාලගේ නම හරි වගේ channel name එකට මේක හදාගත්තට පස්සේ ඒක වෙන කෙනෙක්ට ගන්න බෑ. ඒක තමයි මේකේ වැදගත්ම දේ. ඉතින් ඔයාලට පේනවා මෙයාලා example එකකින් දක්වලා තියෙනවා ඔයාලගේ channel name එක @user 1 2 3 නම් 1 2 3 නම් ඔයාලගේ channel URL එක හැදෙන්නේ මේ පේන්නේ මෙන්න මේ කොටස ඇඩ් වෙනවා මෙහෙම මෙතනට. කියන්නේ handle කියන එක නම් ගන්න එපා channel name එක කියන එක එන්නේ නැහැ user 1 2 3 නම් @user 1 2 3 කියලා තමයි මෙන්න මේක තමයි channel ඔයාලගේ දැන් අලුත් link එක. ඉතින් ඒ වගේම වැදගත් දේ තමයි ඉස්සර අපි ජෙනරේට් කරගත්ත custom URL එක. subscribers ලා 100ට වඩා වැඩි නම් අපි හදාගත්ත මෙන්න මේ link එක වැඩ කරනවා. ඒක තාමත් වැඩ කරනවා කියලා තමයි යාලා කියන්නේ. ඒක අවුලක් නැහැ. ඒක වැඩ කරනවා. ඒක වෙනසකට තියෙන අර ඇට් ලකුණ නැහැ. සහ ඒ කාලේ මට custom URL එක හදාගන්නකොට මේ ushamro කියන එක විතරක් දාලා හදාගන්න බැරි කමක් තිබ්බා. ඒ කියන්නේ කවුරු හරි already එක අරගෙන. එතකොට මම ඒකට YT කියලා කොටසක් ඇඩ් කරා. ඒක නිසා තමයි මේ ඉස්සර custom URL එක මේ විදිහට පේන්න තියෙන්නේ. හරිද? ඊළඟට මේ handle එක එක්ක ඔයාලට මොනවද කරන්න පුළුවන්? ඒක ඔයාලට short වලට use කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඒක @your handle කියලා මෙන්න මෙතන ඔයාලගේ ඒ කොටස mention වෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ කියලා දාලා YouTube එකේ search කරන්න දේවල්. ඉතින් මම ඒක පෙන්නන්න ඔයාලට ඒක මාරම සුපිරි. ඉතින් කියලා දාලා මම පෙන්නන්න. මෙන්න මෙහෙම. දැන් කියලා දාලා අපි YouTube search bar එකේ type කරොත් කෙලින්ම අපි ගමු ගොඩක් ප්‍රසිද්ධ channel එක Mr Beast කියන එක. Mr Beast කියලා automatically ආවා. ඒ කියන්නේ ඒක ගොඩක් famous නිසා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා handle එක create කරගත්තට පස්සේ ඒ handle එක මෙන්න මෙතන type කරාම ඔයාලගේ channel එක තමයි එකපාරට උඩට එන්නේ. ඉතින් ඒ වගේ මට හිතෙන්නේ ටික දවසක් යනවා. මම හිතන්නේ මේක මේ search bar එකේ appear වෙන්න update වෙන්න. මොකද මම type කරා මගේ එක මට එකපාරට ආවේ නැහැ. ඉතින් ඒ වගේ පොඩි දේවල් ටිකක් තියෙනවා. ඉතින් නමුත් මේක වැඩ කරනවා. දැන් already handle එක වැඩ කරනවා. මොකද add කියලා දැම්මහම මේ channel වල name අරව මේවා විස්තර එනවා. හරිද? ඒකට ඒක හරි. ඊළඟට ටිකක් පල්ලෙහාට එනකොට ඔයාලා live stream කරනවා අරව මේවා කරනවනේ. ඒවැ ඔයාලට මේ channel එක මේ handle එකත් එක්ක mention කරන්න පුළුවන්. ඒ වගේම මෙතන නම් කියන්නේ YouTube එකේ search bar එකේ type කරාම හොයාගන්න පුළුවන් කියලා. ඒ වගේම ඔයාලගේ YouTube community එකත් එක්ක සම්බන්ධ වෙනකොට comment section වල මේක type කරලා ඒක mention කරන්න පුළුවන්. description වල channel එකේ title එකේ ඒ කියන්නේ video title වල ඒ වගේ දෙයක් තමයි කියන්නේ. තව පල්ලෙහාට ගියාම මෙයාලගේ විස්තර තියෙනවා. ඉතින් short feed එකේ අර මේවා පෙන්නනවා කියලා කියනවා. ඊට පස්සේ හරි. මෙන්න මෙතන මෙන්න මේක වැදගත් දෙයක්. YouTube handle දැන් මම මේක පෙන්නන්න. ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් ඔයාලා handle එක ගන්න යනවා. change handle කියන එක ක්ලික් කරනවා. නැත්නම් ඔයා handle එක ගන්න යන්නේ. ගන්න ගියාට පස්සේ ඔයාලට වැටේ කෙලිම මෙතන type කරන්න කියලා. දැන් මම මගේ තියෙනවා කලින් custom URL එකේ ඉස්සර ඉඳන් තිබ්බේ මෙන්න මේක. ushamro YT කියන එක. මට ඕන එක ගන්නත් පුළුවන්. මම අලුතෙන් හැදුවේ ushamro කියන එක විතරක් දාලා. ඒකට මට ඒක use කරන්න පුළුවන්. ඔයාලට මේ handle එක change කරනකොට මෙතන නම එනවනම් අවුලක් නැහැ. මේ නමත් එක්ක තව මොනවා හරි ඉංග්‍රීසි අකුරු ටිකක් type කරොත් ඔයාලට පේනවා මෙන්න එහෙම අකුරු ටිකක් type කරොත් එක එක මොනවා හරි නම උෂාන් කියලා type කරා කියලා හිතන්න. එතකොට ඔයාලට පේනවා මෙතන මේ error එකක් එනවා. error box මේ නිකම් warning sign එකක් එනවා. එතකොට ඒ උෂාන් කියන කොටස විතරක් මට ගන්න බෑ කියලා කියන්නේ. ඒ කියන්නේ ඒක කවුරු හරි මේ වෙනකොට already අරගෙන තියෙන්නේ. ඉතින් ඒක නිසා මම මගේ කොහොමත් channel එකේ තියෙන bro කොටස මේක add කරගන්නවා. sorry. හරි. එතකොට එයාලා එතකොට පෙන්නයි ඒක මේ වෙනකොට අරගෙනද නැද්ද අර මේක කියලා විස්තර. කොහොම මම මේක අරගෙන නිසා මේක මට දැන් පෙන්නන්නේ නැහැ. මොකද මම මේක අරගෙන තියෙන already. හරිද? එතකොට ඒ වගේ ඔයාලට මේක හද ඔයාලට channel name එක
බලන්න පුළුවන් මේක අරගෙනද කියලා. එහෙම වුණොත් කොළ පාට හරියක් වෙටේ. ඒක කවුරු හරි කෙනෙක් අරගෙන නැත්නම් ඔයාලට පුළුවන් මේ channel name එක type කරලා තව අංක 1 හරි 2 හරි ඔයා කැමති විදිහකට නැත්නම් English letter එකක් හරි add කරලා මෙතනින් අර verify වගේ අර හරි ලකුණක් දාගන්න. ඉතින් ඒක මෙතන නුක් කරගන්න පුළුවන් මේ handle කියන එක දීලා ඔයාලට මෙතනින් type කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ හරි ලකුණ ආවා. ඒ වගේ ඔයාලට මේක හදා ගන්න පුළුවන්. උෂාන් කියලා විතරක් ආවට මං හිතන්නේ බෑ. උෂාන් කියන එක handle is taken. ඒක බෑ. ඒක ගන්න බෑ කියලා කියන්නේ. ඉතින් එහෙම තමයි තත්ත්වය. ඉතින් ඔයාලට ඒක දාලා බලන්න පුළුවන්. ඉතින් මේ කොහොමද කියලා. අර උෂාම් බ්‍රෝ කියලා අපි දාලා බලමු. confirm selection. Hari. You are successfully selected your handle. Handle will start appear on YouTube later this year. Your channel has a new URL. කියලා දාලා your existing channel URL will continue to work. ඒකත් වැඩ ගන්න අපි okay දෙමු. හරි. දැන් මේක තමයි මගේ අලුත්ම URL එක. ඉතින් ඔයාලට ඒක use කරන්න පුළුවන්. මම ඒක community tab එකක් දාලා දාන්නම්. ඉතින් මං හිතනවා ඔයාලා YouTube handle ගැන හොඳ අවබෝධයක් ගන්න ඇති කියලා. ඒක කොහොමද use කරන්න කියලා ඔයාලට ඒක මෙහෙම mention කරන්න පුළුවන් title වල වුණත් මේක නම් කලින් උනක් කරන්න පුළුවන්. ෂාන් bro ඔයාලට පේන උඩින් එනවා. දන්නේ තව කවුද කෙනෙක් උෂාන් bro කියලා එකක් හදලා තියෙනවා. මොකද දන්නේ ගොඩක් bros ලා ඉන්නවා. හරි. ඉතින් මෙහෙම තමයි ඒක කරන්නේ. හරි. ඉතින් මෙතනත් ඒක ඔයාලට මෙතනනුත් edit කරගන්න පුළුවන්. ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඉතින් අතනින් තමයි ලේසිම. ඔයාලා email එක හරහා ගිහින් එතනින් යන්න නැත්නම් YouTube studio එක උඩින් හදන්න පුළුවන්. එතනින් යන්න එතනටම තමයි. හරි අපි පොඩ්ඩක් refresh කරලා බලමු මොකද මම මේක වෙනස් කරා. ඒක වෙනස් විදියට එයිද කියලා. හරි. ඒක වෙනස් විදියට එනවා. ඉතින් මේ විදිහට තමයි මේක සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක හරහා YouTube channel ගැන හොඳ අවබෝධයක් ගන්න ඇති කියලා හිතනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.